ඔවුන් සංක්‍රමණිකයන් නොව මීට වසර දසදහස් ගණනකට එහා මේ බිමේ ජීවත් වූ ප්‍රාග් ඓතිහාසික ජනතාවගෙන් පැනත එන්නන් යැයි සිතීම සාධාරණයි. අතීතයේ මේ රටේ යක්ෂ, රාක්ෂ, නාග සහ දේව වශයෙන් ප්‍රධාන ගෝත්‍ර 4ක් පැවති බව කියැවෙනවා. ක්‍රිස්තු පූර්ව 500 වසරේ පමණ ආර්ය ශිෂ්ටාචාරය මෙරට ව්‍යාප්ත වීමත් සමග මෙහි සිටි යක්ෂ ගෝත්‍රිකයන් ආරක්ෂාව පතා වනගත වුණා. වැඩි ජනතාව පැවැතෙන්නේ මේ පිරිසගෙන් බවයි විශ්වාස කෙරෙන්නේ. එය එසේනම් මේ දේශයේ සැබෑ ස්වදේශිකයන් වැඩි ජනතාව විය යුතුයි. වැඩි ගෝත්‍රය සංවිධාන වූයේ නායකයෙකු වටා. දඹානේ වැඩි පරම්පරාව අනෙක් වැඩි සමාජවලට වඩා ප්‍රබල හා ජනප්‍රිය වීමට හේතුව අතීතයේ පටන් ශක්තිමත් නායකත්වයක් සෑම කල්හිම ඊට හිමිව තිබීමයි. විජය රජාකාරිලැත්තෝ මේ රට පොජ්ජට මංගච්චනකොට කුවැනිලැත්තෝ නූල් පොජ්වල් හැදුම් පොජ්ජ මන්දු කරනවා. මේ නූල් පොජ්වල් හැදුම් පොජ්ජ මන්දු කරුවේ මන්ත්‍ර පොජ්ජ කතා දමන්නවත් පිරිත් පොජ්ජ කතා දමන්නවත් කොදොයි. මේ වාගේ කෝමන්තනවල් හැදුම් පොජ්ජ මන්දු කරන් තමයි නූල් පොජ්වල් හැදුම් පොජ්ජ මන්දු කරන්නේ. එහෙනම් විජය රජාකාරිලැත්තෝ මේබට මංගච්චනකොට චාරිත්‍ර පොජ්ජ තිබාපු ලැජ්ජා පොජ්ජ බය පොජ්ජ තිබාපු මිනික් ගජ්ජු තමයි මයංගන පෝර්ගම් පොජ්ජ ඉඳ තිබාලා තිබෙන්නේ. වැද්දන් ප්‍රධාන වශයෙන් දඩයම් කිරීමෙන් ජීවත් වූ අතර මෙයට අමතරව වනයෙන් ආහාර රැස් කරන ජීවන රටාවකට හිමිකම් කියනවා. දඩයම් කිරීම බොහෝ විට කැරෙන්නේ කණ්ඩායමක් වශයෙන්. දඩයමක් හමු වූ විට එහි හොඳම කොටසක් නෑ යකුන් වෙනුවෙන් වෙන් කැරෙනවා. අනතුරුව මස් පුළුස්සා වියලීම සිදු කැරෙන්නේ ආහාර කල්තබා ගැනීමේ ක්‍රමයක් ලෙස. මහා සමාජයේ සිදුවන වෙනස්කම් මේ වනවදුලේ ජීවිතවලටත් කාන්දු වෙන්න පටන් අරගෙන. මේ වන විට ඔවුන් කාලානුරූපව ගොවිතැන් කටයුතු සඳහා යොමු වෙලා. එසේම පරිසරයේ ඇති යම් යම් දේ යොදාගෙන වරිග ගෙදරට එන සංචාරකයන්ට විකිණීම සඳහා විවිධ අත්කම් භාණ්ඩ නිෂ්පාදනයත් දැන් වැඩි සමාජය තුළ දකින්න ලැබෙනවා. වෙනස් වීම කොතෙක් සිදු වුවත් ඔවුන්ගේ සාම්ප්‍රදායික ජීවිතයෙන් මුළුමනින්ම මිදුණු බවක් නම් පෙනෙන්නේ නැහැ. සෑම විටකම ඔවුන්ගේ ජීවන රටාව සොබාදහමේ නීතියට බෙහෙවින් එකඟ වූවක්. එය බෙහෙවින් සරල හා චාම්දිවි පෙවෙතක්. මුල් කාලයේදී වැඩි ජනතාව ජීවත් වුණේ මහා වනාන්තරයේ ගල්ලෙන් ඇසුරේ. විවිධාකාරයේ නිවාස ඉදිකිරීමට පටන් ගැනීමත් සමඟ වනාන්තර ආශ්‍රිත වැඩි ගම්මාන බිහිවන්න පටන් ගත්තා. ඔවුන් ගම් වැද්දන් නමින් හැඳින් වූ අතර අතීතයේ ගල්ලෙන් වල ජීවත් වූ ආදිවාසීන් නම් කැරුණේ ගල් වැද්දන් ලෙස. මසුන් මැරීමෙන් ජීවත් වූ මේ වර්ගයටම අයත් ජනකොටසක් මුහුදු වැද්දන් ලෙස නම් ලබනවා. මෙවැනි වැඩි ජනකොටස් වාකරේ, රතුගල, නිල්ගල, හේනානිගල ආදී විවිධ ප්‍රදේශවල ශේෂ වී ඇතත් ඒ අතුරෙන් වැඩි සැලකිල්ලක් දඹාන ආදිවාසීන් හිමිකර ගන්නවා. ඒ වඩා ශක්තිමත් නායකත්වයක් යටතේ තම සංස්කෘතික අනන්‍යතාව රැක ගැනීමට හැකිවීම නිසා. මේ වැඩි ප්‍රජාව ප්‍රධාන වශයෙන් ලෝකයේ අනෙක් ආදිවාසී ජන ප්‍රජාසේම ප්‍රාණවාදීන් ලෙසයි සැලකෙන්නේ. එයින් කියවෙන්නේ සත්ව ශාක හෝ වෙනත් ස්වාභාවික දේ තුළ ආත්මයක් ඇතැයි විශ්වාස කරන බවයි. සොබාදහමට ඔවුන් තුළ ඇති ලැබියාවේ හා ගෞරවයේ මෙන්ම වැඩි සංස්කෘතියේද පදනම වන්නේ එයයි. මේ කලා පොජ්ජේ ජීවත් පොජ්ජ මන්ද වෙනකොට මාම කැච්චක් සිරිත් පොජ්ජවල් තිබෙනවා. කලා පොජ්ජේ කියලා කතා දමන්නේ මේ ඇත්තන්නේ පණ පොජ්ජ වගේ තැනක්. එතකොට මේ ඇත්තෝ මේතනින් ජීවත් පොජ්ජ මන්ද වෙනවා නම් ඒ ජීවත් පොජ්ජ මන්ද වෙන කලා පොජ්ජයට ගරුතන මන්ද කරන්නේ. එදා දවස් පොජ්ජේ මේ ඇත්තන්නේ පරම්පරා පොජ්ජ මිනික් ගජ්ජු කලා පොජ්ජකට ඇතුල් තැන මන්ද වෙනකොට අතු පොජ්ජක් ඇන්න මංගච්චලා මේ වාගේ
ලොකු රුකම් පොජ්ජයක ඒ අතු පොජ්ජේ එල්ලුම් පොජ්ජ මන්දු කරනවා. එල්ලුම් පොජ්ජ මන්දු කරලා වැඳුම් පොජ්ජ මන්දු කරලා ඒ කැලා පොජ්ජෙන් අවසර පොජ්ජ මන්දු කරගන්නවා. මේ ඇත්තෝ අද දවස් පොජ්ජේ මේ කැලා පොජ්ජයට ඇතුල් තැන මන්දු වෙනවා. මේ ඇත්තන්ට ආරක්ෂා පොජ්ජ අනෝ කලන්න මේ ඇත්තන්ට රස්සා පොජ්ජ අනෝ කරන්න. මේ අත්තන්නේ කන්දියා පොජ්ජට කතා දමන මිලා පොජ්ජ මේ මන්දෝගෙන් පේන පොජ්ජ මේ අත්තන්නේ මියගිය ඥාතීන් නෑ යකුන්සේ ඇදහීම ඔවුන්ගේ පුද පූජාවල මූලික පදනමයි. වනාන්තරයේදී දඩයම් හා කෑම සොයා ගැනීමට පිහිටට එන්නේ මේ නෑ යකුන්. වැඩි ජනතාවගේ විශ්වාස සංකීර්ණයි. ප්‍රධාන වශයෙන් විවිධ යකුන් සහ දෙවියන් ඇදහීම යාදී මේවාට ඇතුළත් වෙනවා. වනාන්තරයෙන් ආහාර සොයා ගැනීම ජීවන රටාව කරගත් මේ මනුෂ්‍ය කොට්ඨාසයේ විශ්වාස ඔවුන්ගේ ජීවන රටාවේම ඵලයක්. වැඩි ජනතාවගේ ශාන්ති කර්ම අතර කිරිකොරහ නැටීම දඹානේ වැඩි පරම්පරාවට ආවේනික බෙහෙවින් ජනප්‍රිය සංස්කෘතිකාංගයක්. නායකයලා අත්තන්නේ මේ අත්තන්නේ පරම්පරා පොජ්ජේ නායකවරයා මන්දවිලා ඉඳින්නේ මේ අත්තන්නේ පරම්පරා පොජ්ජේ දළදා මාලිගාවේ මී පැණි පූජාව හා මහියංගන රාජමහා විහාරයේ පෙරහරට සමගාමීව පවත්වනු ලබන වැඩි පෙරහර සිංහල බෞද්ධ සංස්කෘතිය තුළ වැඩි ජනතාවගේ නියෝජනයයි. විටෙක සුවිශේෂ වූත් විටෙක මහා සමාජ සංස්කෘතියේ අංගපසංග රැගත් මේ ජනතාවගේ විවිධ සිරිත්විරිත් බෙහිවින් සරල බවක් දක්වනවා. කුඩා පිරිමි දරුවන් දඩයම වෙත යොමු කැරෙන අතර ගැහැණු දරුවන් මුළු තැන්ගේ උයන පිහන කටයුතු සඳහා පුහුණු කැරෙනවා. මේ කුරක්කන් තලප ඔවුන්ගේ ආහාර අතර බෙහිවින් ජනප්‍රියයි. දැරියක් මල්වර වූ පසු වැඩි කලක් යාමට මත්තෙන් ඇය විවාහය වෙත ගමන් කරනවා. මෙවැනි විවාහයකදී දායාද ලෙස ලබා දෙන්නේ දඩයම් සඳහා බලුකුක්කෙක් සහ දුනුහීතලයි. නුග පට්ටාවලින් සාදන ලද ශක්තිමත් ලනුවකින් යුවල ගැටගසා නිවසින් පිටතට යැවෙනවා. ඉතැන් සිට ඔවුන් වනාන්තරයෙන් ජීවිතය සොයා ගැනීමට සමත් විය යුතුයි. බඹර කැඩීම සේම මී කැඩීම වැඩි ජනතාව අතර බෙහෙවින් ජනප්‍රිය වෘත්තියක්. එහෙත් එම කාර්යය මී පැණි තරම් රසවත් එකක් නම් නොවේ. විටක බොහෝ උසැති ගස් බිනවලින් මී කැඩීමේදී රිදුම් දෙන මීමැසි ප්‍රහාර දරාගෙන එම කාර්යයේ නිරතවීමේ හැකියාව හා ධෛර්යය තිබිය යුතුය. Pag bagong putman, ito ko siya. වනාන්තරයෙන් ලබාගන්නා සෑම ආහාරයක්ම මුලින්ම වෙන්වන්නේ නෑ යකුන් සඳහා. මේ රූස්ස වනාන්තරය කුසගින්න නිවනවා පමණක් නොව ඔවුන්ට සුවසිතද සලසයි. මේ ඇතැම් ඖෂධ
ඕනටම ආවේනික වූ ඒවා. සංකීර්ණ සමාජ ආර්ථික හා දේශපාලනික සෙලවී මධ්‍යයේත් ඔවුන් තම වරිග පරම්පරාව රැකගැනීමට උත්සාහ ගැනීම විශිෂ්ටයි. දඹානී වැදි පරම්පරාව වඩා ඉහලින් ඔසවා තැබූ ඌරුවරිගෙ තිසාහාමිගේ සොහොන පවා ඔවුන්ගේ පූජනීයත්වයට ලක්වන්නක්. මාම කෙච්චක් හොඳමයි. මේ දඹාන වරිග ගෙදර කෞතුකාගාරය අසල පිහිටි කතා දමන යමකයයි. මේ නව තාක්ෂණික මාධ්‍ය ඔවුන්ට දැන් අරුමයක් නොවේ. ගිරාඳුරු කෝට්ටේ ප්‍රාදේශීය ගුවන් විදුලි සේවාවත් සමග එක්ව කැරෙන මෙම ගුවන් විදුලි ප්‍රචාර සිදු කරන්නේ විශේෂ පුහුණුවලද වරිගයේම තරුණයන්. ඉඩ පොඩ්ඩ මම පොඩ්ඩ පට ඇරලා තිබෙනවා. ඔය ඇත්තට දන්නු කැච්ච තිබෙනවා නම් කතා දමන යමකයක්. අද මහා සමාජය හා සසඳා ගෝත්‍රික ජීවිතය දුක්බර එකක් ලෙස ඇතමුන් විග්‍රහ කළද සැබැවින්ම සත්වයා සතු පූර්ණ නිදහස් සුවය අත්විඳි අවසන් වර්ගයා ඕන්ය. පරිසර සමබරතාවට කිසිදු හානියක් නොකළ ඔහු සත්ව සම්පතේ පැවැත්මට තර්ජනයක් නොවන පරිදි දඩයමෙන් දිවිගැට ගසා ගනිමින් ස්වභාව ධර්මයට අනුකූලව ජීවත් වූහ. සොබාදහම නිමැවූ අන් සතුන්ගේ චර්යා රටාවලට බෙහෙවින් සමාන ගති පැවැතුම් තිබුණද මිනිස් කමෙන් ලද උසස් මනස මෙහියවා සතුන්ට වඩා දියුණු වින්දනයක් ලබන්නට වැඩි ජනතාව පෙළඹුණහ. Galbaja rangala nganyalika mangacha nesa galbaja randana maniya dhanyalika mangacha galbaja mangacha galbaja randana nganyalika mangacha ha ha ha